හෙලෝ යාළුවනේ. ඉතින් ඔන්න ඉතින් අපි අද යන්න හදන්නේ ඉතින් අපේ වෙල පැත්තේ ගිහින් එන්න. ඉතින් කාලෙකින් වීඩියෝ එකක් දාන්න බැරි වුණා. ඉතින් එක්සෑම් තිබ්බ හින්දා අනික මේ චැනල් එකේ අනිත් වීඩියෝ නෑ. චැනල් එකේ පොඩි ප්‍රශ්නයක් වෙලා මේ වීඩියෝ ටික කපන්න වුණා. ආයේ වීඩියෝ දාන්න නෙමෙයි හිටියේ. ඉතින් ආයේ එක්සෑම් ඉවර වුණාට පස්සේ වීඩියෝ දාන්න ඕනි කියලා හිතුණා. ඉතින් අපි දැන් ඉතින් යාළුවනේ වෙලට යන ගමන් ඉන්නේ. ඉතින් දැන් මගක් ඇවිත් ඉන්නේ වෙලේ. ඉතින් යාළුවනේ චැනල් එකේ රීච් එක හොඳටම බැහැලා තියෙන්නේ. ඉතින් වීඩියෝ දාන්න බැරි වෙච්ච හින්දා ඉතින් වොච් අවර් බිංදුවටම වැටලා තියෙන්නේ මේ වීඩියෝ ටික කපපු හින්දා. මේ ඉතින් ඔයගොල්ලෝ ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා. ඉතින් දැන් නම් ඉන්නේ ඉතින් වෙල මැද හරියට ඇවිත් ඉන්නේ. වෙලේ මැවිදිනවද? ඉතින් අපි ඉස්සරහටම යන්. තව ටිකකින් නම් තියෙනවා ඉතින් සුපිරි තැනක්. එතනත් ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. මේ විදිහට තමයි ඉතින් යාළුවනේ අපේ වෙල පේන්නේ. වෙල කියන්නේ ඉතින් වෙල් යායක් තියෙන්නේ ඉතින් අපේ විතරක් නෙමෙයි. ඉතින් අපි දිගටම යන්. ඉතින් යාළුවනේ ඉතින් කමෙන්ට් එකක් දාලා වීඩියෝ හොඳයි නම් හොඳයි කියලා දාන්න. ඉතින් අද තමයි එක්සෑම් ඉවර වුණේ. වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ සිකුරාදා. ඉතින් චැනල් එකට දාන්නේ ඉරිදා. ඉතින් යාළුවනේ අපි ගොඩක් දුර ඇවිත් තියෙන්නේ. සුපිරි පැලක් තියෙනවා, පැලත් පෙන්නන්න. ඉතින් යාළුවනේ එන්න ඉන්නවා මම. ඉතින් ඊළඟට ඕන වීඩියෝ මොකක්ද කියලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඊළඟට සුපිරි ව්ලොග් එකක් ගේන්න ඉන්නේ. ඉතින් යාළුවනේ මං ඔයගොල්ලන්ට තැන පෙන්නන්නද? මෙතන ඉතින් සුපිරිම සුපිරි. මෙන්න යාළුවනේ ඉතින් තැන තියෙනවා. ඉතින් වීඩියෝ එකෙන් පේනවට වඩා නම් මෙතන ඉතින් සුපිරි පැහැදිලි වතුර එන්නේ මෙතනින්. ඉතින් නුග ගහක් තමා මෙතන තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔන්න ඉතින් අපේ වෙලට ආවා. ඒ කියන්නේ අපේ කෑල්ලට මෙච්චර හිටියේ. ඉතින් වෙන අයගේ වැවෙන් තමයි එන්න තියෙන්නේ. කෙලින්ම ඉතින් අපේ ගේ තියෙන්නේ ඉතින් වෙල ඉස්සරහා. ඉතින් අපි දැන් ඉන්නේ නම් වෙල මැද. නේනක් දන්නේ නෑ, පිටිපස්සෙනුත් වෙල ඉතින් ඉස්සරහෙනුත් වෙල. හරි යාළුවනේ ඉතින් අපි දැන් යන ගමන් ඉන්නේ. ඔයගොල්ලන්ට මං පැලත් පෙන්නන්නම්. ඉතින් සුපිරි. ඉතින් සුපිරියටම හුලං පාරක් වදිනවා. ඉතින් ඔයගොල්ලන්ට ඇහෙනවද දන්නේ නෑ. යන ගමන් ඉන්නේ ඉතින් ඇහෙනවද දන්නේ නෑ. ඉතින් සද්ද නම්. ඉතින් සුපිරි ඔයගොල්ලන්ට සුපිරි වීඩියෝ ටිකක් ඉතින් දිගටම ගේන. ඉතින් දවස් 3න් 3 හරි 4න් 4 හරි වීඩියෝ එක අනිවාර්යෙන් දානවා. දැන් නම් ඉතින් ගොඩක් ළඟයි. ඉතින් දැන් නම් ඉතින් ගොඩක් ළඟයි මේ පැල තියෙන තැනට. ඉතින් මෙතන ගහේ තියෙන ඉතින් පැල. ඉතින් යාළුවනේ දැන් නම් ඉතින් අපි යන ගමන් ඉන්නේ. යාළුවනේ ඉතින් දැන් නම් ගොඩක් ළඟයි. ඉතින් පැල තියෙන තැනට ඉතින් ඇලෙන් පොඩ්ඩක් පැන ගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඔන්න ඉතින් අපි ඉතින් ඇවිත් ඉන්නේ පැල මේ මෙතන ගහේ තියෙන්නේ. ඉතින් අපි එතනට යන්න ටක් ගාලා. ඉතින් යාළුවනේ පේනවද දන්නේ නෑ වෙල. ඉතින් හතර වටේම වෙල තියෙන්නේ. ඉතින් අපි යන් ටක් ගාලා පැල ළඟට ගිහිල්ලා ඉතින් පැලත් බලලා වීඩියෝ ඉවර කරන්න. ඉතින් යාළුවනේ අපි පැල ළඟට නම් ආවා. ඉතින්. පැල නම් කඩන් වැටලා තියෙන්නේ පේනවනේ. ඉතින් සුපිරි ඉතින් පේනවනේ ඉතින් පැල කඩන් වැටලා තියෙන්නේ ඉතින් පල්ලෙහාට නම් ඉතින් සුපිරියට පේනවා. ඉතින් වැඩි උසක නෙමෙයි පැල තියෙන්නේ. පැත්තකට මේවා වෙලා තියෙන්නේ. ඉතින් ඔහොම තමයි ඉතින් අපේ වෙල තියෙන්නේ නම්. ඔයගොල්ලන්ට ඉතින් මම පැලේ උඩත් පෙන්නන්නම්. ඉතින් ඔය විදියට තමයි ඉතින් පැලේ උඩ තියෙන්නේ. පේනවද දන්නේ නැහැ ඉතින් ඔයගොල්ලන්ට. ඉතින් යාළුවනේ පේනවනේ ඉතින් ගොඩැල්ල ගත්ත උඩ තමයි තියෙන්නේ. පැල ඉතින් අලි එන කාලේට නම් ඉතින් සුපිරියට තියෙනවා. ආරෙන් ඉතින් පාර තියෙනවා. ඉතින් යාළුවනේ ඔච්චරයි පෙන්නන්න තියෙන්නේ ඉතින්. අපි ඉතින් දැන් ගෙදරට යන්න හදන්නේ ඉතින් අපි ඔහොමම ගෙදරටත් යන්. ඉතින් යාළුවනේ මෙතනින් නියරට පැනගත්තා. දැන් නං යාළුවනේ යන ගමන් ඉන්නේ. මේ වීඩියෝ එක නම් එච්චර දිග වෙන්න තියෙයි. මොකද කිව්වොත් මේ පළවෙනි වීඩියෝ එක ඉතින් වීඩියෝ කරන්න පුරුදු නෑ කතා කරන්න වීඩියෝ එකට. එහෙම තමයි ඉතින් දැන් මාස එකහමාරකින් දෙකකින් විතර වීඩියෝ එකක් දාන්නේ. ඒ හින්දා ඉතින් එහෙම තමයි. ඉතින් යාළුවනේ ඔයාලට පේන ඉතින් කෝන් ගහක් තියෙනවා. ඉතින් කෝන් ගෙඩි තියෙනවා සුපිරි. ඒ ඕකටත් අපි දවසක එමු. හරි යාළුවනේ ඉතින් අපි දැන් ගෙදර යන ගමන් ඉන්නේ. වීඩියෝ එක නම් ඉතින් කොටයි ඉතින් එකම එක කියවන්න ඉතින් කතා කරන්න ඉතින් වීඩියෝ එකට ඉතින් තාම පුරුදු නෑ කියන්නේ ඉතින් මාස ගානකින් වීඩියෝ එකක් දාන්න ඉතින්. ඒ වගේම ඉතින් මං තව චැනල් එකක් හදනවා ඉතින් ටෙක් චැනල් එකක් හරි ගේමින් චැනල් එකක් හරි ඉතින් ඒකත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ඉතින්. ඉතින් දැන් නම් ඉතින් අපි මගක්ම ඇවිත් ඉන්නේ ගෙදර යන්න. ඉතින් සුපිරි ඉතින් මේකේ අලි එන කාලෙට ඉතින් පැලේත් වීඩියෝ එකක් ගේන්නම් රෑට. ඉතින් දවල්ට තමයි ඔහොම පැල නම් අලුත් වැඩියා කරනවා ඉතින් ළඟදිම වෙලේ මේ වෙලේ ගොයම් පැහෙද්දි. දැන් නම් ඉතින් ගොයම් පැහිගෙන එන්නේ ඉතින් බණ්ඩි වෙලා තියෙන්නේ ගොයම්. තව ටික කාලෙකින් පැහෙයි. එතකොට නම් ඉතින් යාළුවනේ රෑට පැලේ වීඩියෝ එකක් ගෙන හැකි ලයිව් එකකුත් එදාට දෙන්න. ඒ වගේම දැන් ඉතින් අගෝස්තු මාසෙම නිවාඩු. එතකොට ඉතින් දවස් 30ට ඉතින් වීඩියෝ 15ක් වගේ දාගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ අපේ ළඟදිම වීඩියෝ එකක් එනවා ඉතින් පැලක් හදන එක. මේ පැල නෙමේ අපේ වත්තේ වෙනම පැලක් ගහනවා ඉතින් මම ඒකේ වීඩියෝ එකක් ගේන්න ඉතින්. වීඩියෝ එක ක්වොලිටිය නම් පොඩ්ඩක් අඩුයි ඉතින් මේක හවස චුට්ටක් දවල් යනි අවුව තියෙන වෙලාවක තමයි වීඩියෝ එක කරන්නේ. ඒ හින්දා ඉතින් යාළුවනේ වීඩියෝ එක ඉවර කරන්න හදන්නේ ඉතින්. පේනවනේ ඉතින්. වෙලේ මැද හරියේ ඉන්නේ දැන්. ගෙදර යන ගමන් ඉතින් අදට වීඩියෝ එක එන්ඩ් කරන්න හදන්නේ යාළුවනේ. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකකුත් දාලා කමෙන්ට් එකකුත් දාලා සෙට් වෙන්න ඉතින්. එහෙනම් හැමෝටම ජය වේවා.